ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් හැමෝම. අද අපි කතා කරමු කොහොමද සිංහලෙන් වොයිස් එක කියනකොට කියන අපි සිංහලෙන් කියනකොට ඔටෝ ටයිප් කරන විදියක් සම්බන්ධව. මේක දන්න අය ඇති, නොදන්න අයට දැනගන්න තමයි අද කියලා දෙන්න හදන්නේ. ඔය WhatsApp, ඊමෝ වගේ ඒවල අපි ටයිප් කරන්නේ සිංග්ලිෂ් වලින්නේ. ඉතින් අපි එහෙම නැතුව සිංහල අකුරු වලින්ම ටයිප් කරමු. අතින් ටයිප් කරන්න ගියොත් ඔයගොල්ලන්ට සෑහෙනලාවක් යනවා. නමුත් මේ අපි මේ කතා කරන දේ ඒ ආකාරයටම වොයිස් රෙකෝඩින් එකක් විදිහට ටයිප් වෙනවා නම් හරි ලේසි නේද? රෙකෝඩින් එකක් විදිහට ටයිප් වෙනවා නිකම්ම අකුරු ටයිප් වෙනවා. ඉතින් අපි ඒ ක්‍රමයේ බලමු. ඒක මං හිතන්නේ ගොඩාක් අයට වැදගත් වෙනවා. ඔය කමෙන්ට්ස් වැඩිපුර දාන අයට YouTube වල කමෙන්ට්ස් දානකොට අපි සිංග්ලිෂ් වලින් ටයිප් කරන්නේ. අපි බලමු ක්‍රමයේ කොහොමද මේක කරන්න කියලා. ඉස්සල්ලාම ඔයගොල්ලෝ යන්න ඕනේ Play Store එකට ගිහිල්ලා මේක කරන හැටි බලා ගන්න හොඳට මොකද්ද වෙන්නේ කියලා. Play Store වලට යන්න ඕනේ ඔයගොල්ලෝ. Play Store එකට ගිහිල්ලා අපි Gboard කියන Google සමාගමෙන් අපිට දීලා තියෙන keyboard එක download කරගමු. මෙතනට ගිහිල්ලා Gboard කියලා දීලා තියෙනවා. අපි ඒක download කරගමු. මේ විදිහට type කරන්න ඔයගොල්ලෝ. මෙන්න මේ icon එක තියෙන එක තමයි අපි download කරගන්න ඕනේ, Gboard කියන එක. මේක download කරලා install වුණාට පස්සේ විශේෂයෙන් ඔබට පෙන්වුම් කරන දෙයක් නැති වෙයි. ඊට පස්සේ අපි settings ටිකක් හදාගන්න තියෙනවා. මේකේ කරන ආකාරයටම දෙතුන් සැරයක් ඔයගොල්ලෝ හොඳට බලලා තීරණය ගන්න, ඒ කියන්නේ කරගන්න. එතකොට ඔයගලන්ට email වල, WhatsApp වල නැත්නම් ඕනම තැනකදී සිංහලෙන් type කරනවා කියන්නේද type කරුව හැකි. class එකට ගිහලා note එකක් ලියා ගන්න වෙලාවට අපි මේ විදිහට settings වල යනවා. settings වලට ගිහිල්ලා මෙතනින් language තෝරගන්න ඕනේ. මොකද අපි මේ භාෂාවනේ අපි වෙනස් කරගන්න සිංහල වලට language තෝරගන්නවා. එතනදී උඩම තියෙනවා language. ඔයගොල්ලන්ගේ ෆෝන්ට්ස් අනුව වෙනස් වෙන්නත් පුළුවන්. ඒකෙන්ද පොඩ්ඩක් මේ කරන දේ බලා ගන්න. ඒ විදිහටම කරන්නයි ඕනේ. මෙතන තියෙනවා keyboard එකේ මම සිංහල කියලා දාලා තිනවා. යටින් තියෙනවා keyboard කියලා බටන් එක. ඒක ඔබලලා අපි පල්ලෙහාට ගිහිල්ලා අපි එදින් තෝරගමු සිංහල කියන එක. keyboard වලින් සිංහල තෝරලා දෙන්න. ඒතකොට English keyboard එකයි සිංහල keyboard එකයි. ඔයගොල්ලෝ දැකලා ඇති. මේ තියෙන්නේ මේ විදිහට සිංහල කියන එක ඇඩ් කරගත්ත හැකි. එතකොට ඔය emo වලට එහෙම ගියපුවාම keyboard එක type කරන තැන keyboard දෙකක් වෙනවා. එකක් English වලින් පෙන්නනවා. මම දැන් emo වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැන් මේ වගේ තැනකට ගියපුවාම ඔයගොල්ලන්ට හඳුනා ගන්න පුළුවන් මෙතන බලන්න emo තියෙනවා. emo එකේදී අපි දැන් යම් කිසි එකක් ගන්න type කරමු කාගේ හරි. මෙතන type කරද්දී ඔයගොල්ලන්ට මෙතන දැන් තියෙන ඉංග්‍රීසි වලට තියෙන්නේ keyboard එක. ඔය ලොකු ගෝලේ වගේ තියෙන යටින් තියෙන icon එක click කරුවාම keyboard එකේම තියෙන ඒක සිංහල වලට මාරු වෙනවා. මේකේම settings වලින් ගිහිල්ලත් අපිට මේකේ language මාරු කරගන්න පුළුවන්. emo එක වාගේ අතුරට ගිහිල්ලා ඒකේ settings වලට ගිහිල්ලා ඒ කියන්නේ ඒකේ තියෙන settings mark එක ඒකෙන් ගිහිල්ලා අපිට මේ අපි වෙනස් කරපු දේ හදා ගන්නත් පුළුවන්. මේ තියෙන keyboard දෙක. ඕකේ දකුණු අත පැත්තේ උඩ තියෙනවා mic එක ලකුණක්. ඔයගොල්ලන්ට හොඳට පේනවා. ඊයර තියෙන්නේ. ඕ දැන් ඒක ක්ලික් කරපුවාම මේ මම කතා කරන දේ වගේම කියනකොට සිංහලෙන් type වෙනවා. කියවනකොට සිංහලෙන් type වෙනවා. මම හිතන්නේ මේක ගොඩාක් වැදගත් වෙනවා ඔයගොල්ලෝ කරන වැඩවලදී. අපි මේ ක්ලාස් එකට ගිහලා note එකක් ලියා ගන්න ඕනේ කියලා. ලියලා ඉන්න අපහසු නම් voice on කරලා මේක අල්ලන් හිටපුවම ඇති. ඒතකොට මේ voice එකට type වෙනවා. ඒකත් හරි පහසුයි අපිට. මොකක් හරි වීඩියෝ එකක යන දෙයක් තියෙනවා, රේඩියෝ එකක යන දෙයක් තියෙනවා අපිට රෙකෝඩ් කරගන්න පහසුයි. ඉතින් මම හිතනවා මේ විදිහට ඔයගොල්ලෝ settings හදාගත්තොත් මින් ඉදිරියට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට සියලු වැඩ ටික අර කියන්නේ සියලු වැඩ කියලා කිව්වේ කමෙන්ට් එකක් වාගේ දානකොට මැසේජ් එකක් යනකොට ඉංග්‍රීසියෙන්ම යැවීමේ හැකියාව. කියන්නේ වෙනද ඉංග්‍රීසියෙන් යවපොදේ දැන් සිංහලෙන් යැවීමේ හැකියාව ඔබට වෙනවා. ඉතින් මේක Play Store එකට ගිහිල්ලා download කරගන්න විදිය අපි බලමු. ඊට පස්සේ මේ වගේ වීඩියෝ බලන්න නම් subscribe කරන්න අමතක කරන්න එපා. මම හිතන්නේ මේක වැදගත් වෙයි. යාළුවෝ අතර share කරගන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. තෙරුවන් සරණයි කියලා අදට සමු ගන්නවා. මොකද ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න එහෙනම්. හැමදිනාටම ආයිබෝවන්.